අපිට තියෙන සුදුසුකම් කොහොමද අපි නිවැරදි ආකාරයෙන් පෙළගස්සන්නේ කියලා තාමත්ම සරලව කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සිළු දෙනාම. අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතාමත් වැදගත් වෙන මාතෘකාවක්. ඒ තමයි චෙෆ් කෙනෙක් විදියට අනාගතයේදී රැකියාවට වගේ යන්න හිතන් ඉන්නවා නම් ඔයාට අත්‍යවශ්‍ය සාධකයක් තමයි ඔයාගේ CV එක. මේ වීඩියෝ එක හරහා මම ඉතාමත්ම සරලව කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද ඔයා නිවැරදි ආකාරයෙන් කොහොමද CV එකක් එහෙම නැත්නම් resume එකක් හදන්නේ කියලා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා දෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එක අලුත් බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. ඔයාගේ යාළුවොත් මේ වගේ වීඩියෝ අනිවාර්යෙන් කැමති ඇති. එයාටත් බලන්න ෂෙයා කරන්න. අමතක නොකර මේ වීඩියෝට ලයික් එකක් දාන්න. මම හැමදාම කියනවා වගේ චෙෆ් කෙනෙක් කියන්නේ කෑම හදන එක විතර නෙමෙයි. ඔයාලට ගොඩාක් දේවල් තියෙනවා මේ ක්ෂේත්‍රය තුල ඉගෙන ගන්න. ඒ දේවල් තමයි මම දන්න සිංහලෙන් ඕගොල්ලන්ට අරන් එන්නේ. අපි ඉස්සෙල්ලාම කතා කරමු මොකද්ද මේ CV එක කියන්නේ කියලා. එහෙම නැත්නම් resume එක කියන්නේ කියලා. resume එක CV එක කියන්නේ ඔයාට ticket for entry. ඔයාට යම්කිසි හොටල් එකකට එහෙම නැත්නම් කම්පැනි එකට යන්න හිතන් ඉන්නවා නම් ඔයාගේ CV එක තමයි ඔයාගේ ටිකට් ටික වෙන්නේ. ඔයා ඒ CV එක පිළිවෙලට ලස්සනට arrange කරගත්තොත් තමයි ඔයාට ඒ entry එක හම්බ වෙන්නේ. මොකද CV එක කියන්නේ ලොකු දෙයක් නොවුනත් ඔයාගේ life එක set කරන්න පුළුවන් දෙයක් තමයි මේ CV එක කියන්නේ. සාමාන්‍ය හොටල් එකක මොකක් හරි vacancy එකක් ආවම executive chef ඉස්සල්ලාම ගෙන්න ගන්නේ. Tamanට හම්බෙලා තියෙන CV ටික තමයි ඉස්සල්ලාම ගෙන්න ගන්නේ. ඊට පස්සේ ඒ chef එකින් එක තෝරලා නිවැරදි පුද්ගලයන්ව තමයි interview එකට කැඳවන්නේ. ඒ නිසා අපි තේරුම් ගන්න ඕන කාරණයක් තමයි අපේ CV එක අපි කොහොමද නිවැරදි ආකාරයෙන් හදන්නේ අපිට තියෙන සුදුසුකම් කොහොමද අපි නිවැරදි ආකාරයෙන් පෙළගස්සන්නේ කියලා තාමත්ම සරලව කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. සාමාන්‍යයෙන් දවසකට chef කෙනෙක්ට CV 10ක් 15ක් සාමාන්‍යයෙන් හැමදාම වගේ එනවා. ඒ අතරින් තමයි නිවැරදි කෙනා ඔහුට තෝරගන්න වෙලා තියෙන්නේ. ඒ නිසා ලොකු තරගයක් තියෙනවා මේ ක්ෂේත්‍රය තුල. දැන් අපි අපේ CV එක තමයි හදන්න යන්නේ. අපි ඉස්සල්ලාම මේන් ටයිටල් එකට දාන්න ඕන CV එහෙම නැත්නම් resume කියලා අපි ඉස්සල්ලාම දාන්න ඕන. ඊට පස්සේ අපේ ෆොටෝ එකක් අපි chef කෙනෙක් විදිහට අපේ chef uniform එක දාගෙන අපි attach කරන්න ඕන. ඊට පස්සේ අපේ information, අපේ නම, අපේ address එක, අපේ age එක, email address, phone numbers. ඊට පස්සේ අපි දාන්න ඕන single married ද කියලා අපි ඒ information ටික අපි මුලින්ම දාන්න ඕන. පුළුවන් තරම් උත්සාහ කරන්න තමන්ගේ telephone number එක, තමන්ගේ email එක විතරක් use කරන්න. අනුන්ගේ email address දාන්න එපා. මොකක් හරි offer letter එකක් આવොත් ඉස්සල්ලාම එවන්නේ ඔයාගේ email එකට. ඔයාගේ යාළුවෙක්ගේ කාගේ හරි ඊමේල් එක දාලා තිබ්බොත් ඔයාට ඒ ඔෆර් ලෙටර් එක කවදාකවත් හම්බෙන්නේ නැහැ. ඒ නිසා පුළුවන් තරම් උත්සාහ කරන්න තමන්ගේ ඩීටේල්ස් ටික දාන්න. මම කතා කරන දෙවෙනි කාරණේ තමයි ඔබ්ජෙක්ටිව් කියන කොටස. මේ කොටසට තමයි ඉතාමත්ම වැඩි අවධානයක් දෙන්න ඕන කොටස. යම්කිසි හොටෙල් එකක එහෙම නැත්නම් යම්කිසි කම්පැනි එකක මොකක් හරි වෙකන්සි එකක් ආපුවාම ඒ chefට එහෙම නැත්නම් මැනේජර්ට ඒ CV එකක් හම්බෙච්චාම එක්සිකියුටිව් chef එහෙම නැත්නම් මැනේජර් HR එක ඉස්සලාම ફોකස් කරන දේ තමයි මේ ඔබ්ජෙක්ටිව් කියන කොටස. ඔබ්ජෙක්ටිව් කියන කොටසෙන් බලන්නේ ඒ කම්පැනි වෙකන්සි එකක් තියෙනවා ඒ පෝස්ට් එකට ඒ පොසිෂන් එකට හරියටම හරියන පුද්ගලයා හොයාගන්නේ මේ ඔබ්ජෙක්ටිව් කියන කොටස කියවලා තමයි CV එක හරහා. ඒ නිසා අපි වැඩි අවධානයක් දෙන්න ඕන මේ ඔබ්ජෙක්ටිව් කියන කොටසට. අපි නිවැරදිව ලස්සන්ට අපේ තියෙන එක්ස්පීරියන්ස් එක, අපිට තියෙන knife skills එහෙම නැත්නම් අපිට කාවින් කපන්න පුළුවන්ද, vegetable carving, ice carving, ඒ වගේ carving කපන්න පුළුවන්ද, අපි ළඟ තියෙන මොන කුසින් වර්ග දන්නවද, මොන ඩිපාර්ට්මන්ට් එකද වැඩ කරන්නේ, ඒ ඩිපාර්ට්මන්ට් එකේ අවුරුදු කීයක් එක්ස්පීරියන්ස් එක තියෙනවද, ඒ වගේ කරුණු කාරණා තමයි මේ ඔබ්ජෙක්ටිව් කියන කොටසට ඇතුළත් කරන්න ඕනේ. ඒ නිසා ඔයා වැඩි අවධානයක් දෙන්න ඕන ඒ කොටසට. පොඩ්ඩක් අපි ළඟ තියෙන දේවල් වැඩිපුර ඒකේ ලියන්න. Google එකෙන් අරගෙන, ඉන්ටර්නෙට් එකෙන් අරගෙන, එහෙම නැත්නම් යාළුවන්ගේ තියෙන skills ඔයා copy කරගෙන ඔයාගේ CV එකට කවදාකවත් දාන්න එපා. ඔයාව කවදා හරි ඔයාට රස්සාව හම්බුණත් කවදා හරි ඔයා වැඩ කරද්දි එතන නෝන්ඩු වෙන්න පුළුවන්. සමහර විට ඔයාව අවුරුදු එකමාරක් විතර වැඩ කරද්දී එහෙම නැත්නම් මාස 6ක් විතර වැඩ කරද්දී ඔයාව කම්පැනි එක ෆයර් කරලා දාන්නත් පුළුවන්. මේ සෙක්ෂන් එක ඔයා හරියට ලිව්වේ නැත්නම්. මේ සෙක්ෂන් එක ඔයා අවංකව ලිව්වේ නැත්නම් ඔයාව ෆයර් කරලා දාන්න පුළුවන් කම්පැනි එක. ඒ නිසා හරි වැදගත් කොටසක් තමයි මේ කොටස. මම කතා කරන තුන්වෙනි කාරණා තමයි work. work කියන කාරණේත් මම කොටස් දෙකකට කරනවා. පළවෙනි කොටස තමයි school කියන කැටගරි එකට දාන්න පුළුවන් අපිට. ඔයා මොකක් හරි ක්‍රීඩාවක් කරලා තියෙනවා නම් netball, cricket, volleyball, badminton, LA ඒ වගේ certificate තියෙනවා නම් ඒ ස්කූල් කියන කැටගරියට ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. ඊට පස්සේ වර්ක් කියන එක ප්‍රොෆෙෂනල් කැටගරියට දාන්න පුළුවන්. ඔයා මොකක් හරි කෝස් එකක් කරලා තියෙනවා නම් ඩිග්‍රී එකක්, ඩිප්ලෝමා එකක්, ක්‍රාෆ්ට් කෝස් එකක් ඒ වගේ දේවල් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට දාන්න පුළුවන් හොටෙල් වලින් හම්බ වෙන ඔය employment of the month, employment of the year එහෙම නැත්නම් ඔය හැසප් වගේ සහතික ඒ දේවල් තියෙනවා නම් ඔයාලට මේ ප්‍රොෆෙෂනල් කියන කැටගරියට දාන්න පුළුවන් වර්ක් යටතේ. මම කතා කරන හතරවෙනි කාරණේ තමයි ඔයාගේ එක්ස්පීරියන්ස් එක ඔයා දාන්න ඕන ඔයාගේ CV එකේ. අපේ CV එකට එක්ස්පීරියන්ස් එක දාන එක තමයි අපි ප්‍රධාන වශයෙන්ම සැලකන්නේ.
ඉහළමත් විය යුත්තේ. ඔයා CV එකට ඔයාගේ experience එක දාද්දි ඔයා වැඩ කරන department එක, date එක, ඊට පස්සේ ඔයාගේ position එක ඔයා අනිවාර්යෙන් සඳහන් කළ යුතුමයි. ගොඩක් කට්ටිය කරන වැරද්ද තමයි ඔයා ආරම්භයේ ඉඳන් පල්ලෙහාට තමයි ඔයා දැන් පවතින රැකියාව දක්වා ඔයාගේ experience එක ඔයා arrange කරන්න CV එකේ. නමුත් එහෙම නෙමෙයි. දැන් වැඩ කරන තැන තමයි ඔයා ඉහළින්ම සඳහන් කරන්න ඕන ඔයාගේ experience එක යටතට. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා Commi 1 කෙනෙක් විදිහට ඔයා දැන් වැඩ කරනවා නම් ඔයා apply කරන්නේ DCDB වගේ post එකකට නම් ඔයා දැන් පවතින තැන තමයි ඉස්සරහම දාන්න ඕනේ. අපි ඉස්සරහම දාන්න ඕන ඔයාගේ position එක දාන්න ඕන. position එක තමයි ඔයා Commi 1. ඊට පස්සේ ඔයා date එක දාන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් 2019 ඉඳන් 2022 දක්වා තමයි මම post Commi වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ department එක hot kitchen, pastry kitchen, cold kitchen ඒ වගේ department සඳහන් කළ යුතුයි. ඒ නිසා ඔයා අනුපිළිවෙලින් ඒ දේවල් සඳහන් කරන්න. ඊට පස්සේ පස්වෙනි කාර්යය තමයි reference. ඔයා යම්කිසි තැනක වැඩ කරනවා නම් එතන reference එකක් අනිවාර්යෙන් දිය යුතුමයි. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා Commi chef කෙනෙක් විදිහට වගේ රැකියාවක් කරනවා නම් ඔයාට උඩින් ඉන chef එකේ ඒ කියන්නේ ඔයා DCDB chef කෙනෙක්ගේ, CDB chef කෙනෙක්ගේ, sous chef එකේ වගේ reference දෙන්න. reference එක දීම ඉතාමත්ම අත්‍යවශ්‍යයි. ඔයාව බඳව ගන්න අලුතෙන් බලාපොරොත්තු වෙන company සමහර වෙලාවට ඔයා දීලා තියෙන contacts වලට කතා කරලා ඔයාගේ working culture එක ඔයා කොහොමද වැඩ කරන්නේ ඒ දේවල් ඔයා reference දීලා තියෙන කෙනාට කතා කරලා ඔයා ගැන full information ටික ගනි. ඒ නිසා ඔයාට විශ්වාසන්ත කෙනෙක්ගේ reference ටික දෙන්න. reference විදිහට දෙන්න ඕන දේවල් තමයි ඒ අදාළ කෙනාගේ post එක. උදාහරණයක් ගත්තොත් DCDB, CDB වගේ එයාගේ post එක, ඊට පස්සේ telephone numbers, ඊට පස්සේ email address සහ නම අනිවාර්යෙන් දිය යුතුමයි. සාමාන්‍ය ඒ දේවල් තමයි ප්‍රධාන වශයෙන් ඔයා target කරන්න ඕනේ හොඳ professional CV එකක් හදන්න. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක කතා කරුවා කොහොමද නිවැරදි ආකාරයේ professional විදිය කොහොමද CV එකක් එහෙම නැත්නම් resume එකක් හදන්නේ කියලා. ඔයා යම්කිසි අදහසක් ගත්තා මේ වීඩියෝ එක හරහා පල්ලේ තියෙන comment section එකේ comment එකක් දාලා යන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යෙන් මේ වගේ videos බලන්න කැමති ඇති ඒකට බලන්න share කරන්න. අමතක නොකර මේ වීඩියෝ like එකක් දාලා subscribe කරලාම යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගිහින් එන්නම්. මම චෙෆ් මිලාන්.